සදම් පිළිගන්න අපේ YouTube channel එකට ඔයාලා හැමදාම ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම කතා කරන්න ලැස්ති වෙන්නේ මෙන්න මේ ring light එක ගැන. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් මේ ring light එකේ unboxing එකක් සහ review එකක් කරන්න යනවා. ඉතින් අනේට වීඩියෝ එක අවසන් වෙනකම් රැඳිලා ඉන්න. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර යමු අද වීඩියෝ එකට කතා කරමු මෙන්න මේ ring light එක ගැන. මම Ameesha YouTube channel එකේ Ameesha සදංජන. unbox කරගෙන ඉමු. ඉතින් ඔයාලා ඉස්සරහම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ring light එක සහ tripod stand එක බලා ගන්න පුළුවන්. ඉතින් මම order කරපු මේකේ tripod stand එකත් එක්ක එන්නේ. ඉතින් ඔයාලට නැත්නම් පුළුවන් නිකන් ring light එක විතරක් ගන්න. ඉතින් එහෙම වුණොත් ඔයාලට සිද්ධ වෙනවා වෙනම tripod එකක් මිලදී ගන්න. මම මෙන්න මේ දෙක එකටම තියෙන product එකක් තමයි ගත්තේ. ඉතින් ඒක ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක tripod එක ring light එකයි වෙන වෙනම තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක ගලව ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඉස්සරහම tripod stand එක. ඉතින් මම මෙන්න මෙතන මේ tripod stand එක ගන්නවා. ඉතින් හරි දැන් අපි මේකේ තියෙන bubble wrap එක අයින් කරගමු. box එක අපේ tripod stand එක වල බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ box එක unbox කරගන්න. ඊට පස්සේ වල බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පොලිතින් එකක අපේ tripod එක බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට මේ tripod එක එළියට ගන්නයි. මම දැන් මේක පැත්තකින් තියාගෙන ring light එක unbox කරන්න. ring light එක ගත්තට පස්සේ අපි බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට bubble wrap එකක් එක තමයි අපේ light එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් මම මෙන්න මේ bubble wrap එක අයින් කරගන්න. මේකේ bubble wrap එක අයින් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ box එක. හරි දැන් මම ඉස්සෙල්ලා මෙන්න මේ box එකේ තියෙන දේවල් ගැන කතා කරන්න. ඉතින් ඔයාලට මෙතන ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් ring light කියලා ලොකුට ගහලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙතන විස්තර වගේක් බලා ගැනීමේ හැකියාව දෙන මේ box එකේ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ring light එකේ picture එකක්. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මෙතන side එකේ එහෙම ring light කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ring light එකේ pictures බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් back එක අපිට මේ විදිහට විස්තර වගේක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මම මෙන්න මේක මේ විදිහට unbox කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේක unbox කරගන්න. ඉතින් මේ විදිහට unbox කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපේ ring light එකේ තියෙන හරි ඉතින් අපිට මෙන්න මේ විදිහට ring light එකත් එක්ක බලා ගන්න පුළුවන් පොලිතින් කවරයක්. ඉතින් මේක අයින් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට ring light එක. ඉතින් මේ විදිහට ring light එක ගත්තට පස්සේ වලට මෙතන බලා ගන්න පුළුවන් tripod holder එක. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන holder එක රඳන කූරක් වගේක්. ඉතින් මේකේ tripod එක මැදට phone holder එක ගහලා ඔයාලට මේක phone එක රඳව ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ phone holder එක. ඉතින් ඊට පස්සේ අපිට මේ ring light එකත් එක්ක බලා ගන්න පුළුවන් මෙතන USB cable එකක් මෙතන වයරකට එක්ක. ඉතින් මේ වයරක සාමාන්‍ය තරමක දුරක් තියෙනවා. ඉතින් අපිට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේක control කරන controller එක. ඉතින් අපිට පුළුවන් මේකෙන් මේක control කරගන්න. ඉතින් අපිට මේකේ unboxing එකේදී ඔච්චර කතා කරන්න තියෙන. ඉතින් ඔයාලා දකින්නදී මේක unbox කරද්දී අපිට හම්බෙච්ච දේවල්. ඉතින් අපි දැන් කතා කරමු කොහොමද මේක setup කරගන්නේ කියලා. ඉතින් අපිට මෙතන බලා ගන්න පුළුවන් අපේ light එකේ tripod stand එක. ඉතින් දැන් අපි කතා කරමු මේක setup කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක්ම දේශී මේක setup කරගන්න. ඉතින් ඉස්සෙල්ලා මම මෙතන මේ ටික දිග අර ගන්නවා. ඉතින් ඒක දිග අර ගන්න නම් ඔයාලා මෙතනින් මේක මේ විදිහට කඩකවලා මේක බුරුල් කරගන්නවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක පොඩ්ඩක් කඩකලා මේවා කරගන්නම්. ඉතින් මෙන්න මේ විදිහට මේක මෙහෙම කරගෙන ඉතින් ඊට පස්සේ මම ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේක මේ විදිහට මෙතන ඉස්සෙල්ලාම දිග ඇරලා ඊට පස්සේ අපිට පුළුවන් මේක දිග ඇරලා තියෙද්දිම මේ විදිහට පහළට දාගෙන යන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේක
තමන්ට කැමති ගානට හදාගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට පොඩ්ඩක් පොඩියට හදාගන්නවා. ඉතින් මේ විදිහට වගේ හදාගෙන ඉතින් එතකොට ඔයාලට මේ විදිහට මේක හදාගෙන ටිකක් විතර තව පහරට ගමු. මේ විදිහට වගේ අපි පොඩ්ඩක් හදාගමු. මේ වගේ හදාගෙන මම මෙන්න මෙතන මේක ආයෙ මෙයා කරලා මේක තද කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් මේක තද කරගන්න ලීසියෙන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක තද කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට මෙතන ට්‍රයිපොඩ් ස්ටෑන්ඩ් එක තියෙන මේක හරි. ඉතින් ඊට පස්සේ මම මේක තව උස කරගන්නවා. ඉතින් ඒකට වලට පුළුවන් මෙන්න මෙතන වලට බලා ගන්න පුළුවන්. මෙතන ලොක් එකක් තියෙනවා. මම මේක මේ විදිහට බුරුල් කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට මේක මේ විදිහට උස්සන්න පුළුවන්. ඉතින් මම මේක වැඩි උස්සන්න යන්නේ මේ වීඩියෝ එකට පේන්න ඕන නිසා මම මෙන්න මේ විදිහට මේක මෙතනට වගේ උස්සලා මේක මේ ලොක් එක ආය මේ විදිහට හයි කරගන්නවා. ඉතින් ඔය විදිහට හයි කරගත්තට පස්සේ අපේ ට්‍රයිපොඩ් එක සාමාන්‍යයෙන් වලට උස කරගන්න පුළුවන් අඩි කීපයක් දක්වා. ඉතින් ඊට පස්සේ වලට මේකට කරන්න තව මෙන්න මේ අපිට හම්බෙච්ච රින් ලයිට් එකත් එක හම්බෙච්ච මෙන්න මේ කෑල්ල මේකට හයි කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක හයි කරගන්නවා. ඉතින් ඉස්සෙල්ලාම ඉතින් මම මෙතන තියෙන මේක මේ විදිහට මෙතනට හයි කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක හයි කරගන්න ලේසියෙන්. ඉතින් මෙන්න මේ විදිහට. ඉතින් මේක ඊළඟ දේ තමයි මෙන්න මේ ලයිට් එක හයි කරගන්න. ඉතින් ඒකට මම මෙන්න මේ විදිහට මේක අරගෙන මෙන්න මේ විදිහට මෙතන වලට බලා ගන්න පුළුවන්. මෙතන මේකක් තියෙනවා. ඉතින් ඒක මේකට පුළුවන් වලට මේ විදිහට හයි කරගන්න. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේක මේ විදිහට හයි කරගන්න. ඉතින් පොඩ්ඩක් මේකේ වයර් එක පැටලෙනවා. ඉතින් ඒක වලට අවුලක් නැහැ. ඉතින් මම මෙන්න මේ විදිහට මේක මේ විදිහට හයි කරගන්නවා. ඉතින් එතකොට ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනම මේකේ එහෙම වෙන කෑල්ලක් බලන්න පුළුවන් නිසා ඉතින් මේක මෙහෙම වෙනවා. ඉතින් ඔයාලට ඒකත් හයි කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් තියලා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ලොක් එකක්. ඉතින් ඒක මේ විදිහට ඔයාලට කැමති ගානට මේ විදිහට මේක මෙයා කරගෙන මෙහෙම යටට මේ විදිහට තියාගෙන ඔයාලට බලන්න මේක තද කරන්න. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක ගානට මේ විදිහට සෙටප් වෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපිට මේක සෙටප් කරගන්න තියෙන්නේ. ඉතින් තව දෙයක් තියෙනවා මේකෙම. ඉතින් මේකෙම අපිට පුළුවන් මොබයිල් ට්‍රයිපොඩ් හෝල්ඩර් එකක් ගන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද හෝල්ඩර් එක ගහන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ මේ හෝල්ඩර් එක ගන්නවා. ඉතින් ඔයාලට මෙතන ඉස්සෙල්ලම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක හයි කරලා තියෙන. ඉතින් මම මේක කලින්ම ගලව ගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක හයි කරලා. ඉතින් මම මේක හයි කරගන්නම්. හරි. ඉතින් මේ විදිහට හයි කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මේ විදිහට අදින්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔයාලට මේක තියාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන තියෙන කෑල්ල ඉස්සෙල්ලම ගලවනවා. ඉතින් ඔය විදිහට තමයි ඔයාලා කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න විදිහට මේ කෑල්ල ගලව ගන්නවා. ඉතින් මේ විදිහට ගලවගෙන මේ කෑල්ල පැත්තකින් තියාගෙන මම මෙන්න මේ විදිහට මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ කෑල්ල මේකේ තියෙන. ඉතින් ඊට පස්සේ මම මේක මේ විදිහට තද කරනවා. ඉතින් මේ විදිහට තද කරන. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මේක ලස්සනට මේක සෙට් වෙනවා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ අර කෑල්ල අරගෙන මේ විදිහට මේකට මේ විදිහට දාගෙන මේ විදිහට ලස්සනට මේක කරගන්න. ඉතින් පොඩ්ඩක් ඇද වෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් මේ විදිහට ගානට හදාගත්තා නම් හරි. ඉතින් මේ විදිහට ඔයාලා පුළුවන් මේක සෙටප් කරගන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ විදිහට අපිට පුළුවන් මේක හදාගන්න. ඉතින් හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක මෙතනට හයි කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේක මෙතනට ඔයාලට බලා ගන්න පුළුවන් මේකක්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක හරියට කෙලින් කරලා මෙන්න මේ විදිහට මේක හදාගන්නවා. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මේක හයි කරගන්න. ඉතින් මම ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක නමනවා. ඉතින් ඔයාලට පේන මේක ගානට මෙයා වෙලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක නම කරගන්නවා. ඔයාලා මෙන්න මේ විදිහට ඊට පස්සේ අපිට රින් ලයිට් එක බලා ගන්න පුළුවන් ලස්සනට. ඉතින් ඊට පස්සේ ඔයාලා මේක රින් ලයිට් එක ඔන් කරගෙන ඔයාලා මොබයිල් හෝල්ඩර් එක තියාගෙන මොකක් හරි වීඩියෝක් කරනවා වගේ දෙයක් කරනවා නම් ඔයාලට මේක කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේක සෙටප් කරනවා නම් ෆුල් සෙටප් එක කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේකේ මොබයිල් හෝල්ඩර් එක ගලව ගන්න. දැන් අපි මේක ඔන් කරලා බලමු. හරි. ඉතින් ඔයාලා මේක පත්තු කරගන්න නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් USB එකක්. ඉතින් මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන සාමාන්‍යයෙන් ඔයාලගේ ෆෝන් charge කරන මොකක් හරි ඇඩැප්ටර් එකකට මේ විදිහට මේක හයි කරගන්න. ඉතින් මම ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක කරන්ට් එකට ප්ලග් කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම කරන්ට් එකට ප්ලග් කරා. ඉතින් මේක තාම ඔන් වුණේ නැහැ. ඉතින් මෙතන බල්බ් එකක් පත් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන. ඉතින් මෙතන කන්ට්‍රෝල් එකේ
ඉතින් මම මෙතන ක්ලික් කරලා පස්සට බලා ගන්න පුළුවන් මේක අපේ පත්තු වුණා. ඉතින් ඔය විදිහට තමයි මේක පත්තු කරගන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් කලර් මූඩ් 3ක් විතර. ඉතින් ඔයාලට මෙතන තියෙන නිකන් මේ මැද තියෙන අයිකන් එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේක වෙනස් කරගන්න. ඉතින් මම මෙන්න මෙතන මේක මේ විදිහට වෙනස් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ 3 ඉතින් කලර් මූඩ් 3. ඉතින් මෙන්න මේ විදිහට පළවෙනි එක මේක. ඉතින් ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මම යූස් කරන්නේ මෙන්න මේ විදිහට මේක. ඉතින් ඔය විදිහට පුළුවන් ඔයාලට මේක යූස් කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන තියෙන බ්‍රයිට්නස් එහෙම වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවද දන්නේ නැහැ. ඉතින් ඔයාලට පේන ඇති කියලා මම හිතනවා. ඉතින් මම මේක ඔෆ් කරගන්නවා. ඉතින් මෙතන වලට බලා ගන්න පුළුවන් බ්‍රයිට්නස් වැඩි කරන එක සහ මෙතන බ්‍රයිට්නස් අඩු කරන එක. ඉතින් ඒක ඔයාලට පුළුවන් මේකේ බ්‍රයිට්නස් අඩු වැඩි කරගන්න මම ඔයාලට පෙන්නන්නම් කරලා. ඉතින් ඔයාලා මේ විදිහට ඔබද්දි මේක වැඩි වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙන කොබද්දි වල මේක චුට්ට අඩු වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ඔයාලට පුළුවන් මේක චුට්ට අඩු කරගන්න වැඩි කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේක ඕෆ් කරගන්නවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පේනවා මේකෙන් පුළුවන් අර විදිහට කලින් කිව්ව විදිහටම මේකේ මාරු කරගන්න තියෙන ලයිට් මේවා ටික. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙතනින් පුළුවන් පවර් ඔන් ඔෆ් කරගන්න. ඉතින් ඔය ටික විතරයි මේකේ කන්ට්‍රෝල් එක ගැන සහ මේක ඔන් කරන විදිහ ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික විතරයි මට කතා කරන්න තියෙන්නේ මෙන්න මේක ඔන් කරන විදිහ ගැන. ඔන්න ඔච්චරයි මට මේ රින් ලයිට් එක ගැන අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක හොඳයි කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් මේකේ අන්බොක්සින් එකක් සහ රිවිව් එකක් සහ මේක සෙටප් කරන හැටි ගැනත් තරම් ආවා. ඉතින් ඒකට මේ වීඩියෝ එක ගැන තියෙන අදහස් ගන්න පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ රින් ලයිට් එක ගැන කතා කරොත් ඉතින් ගොඩක් හොඳ රින් ලයිට් එකක් කියන්න පුළුවන්. ඉතින් මගේ ලයිටින් වලට ගොඩක් වැදගත් මේ රින් ලයිට් එක. ඉතින් දැන් උනත් මේ වීඩියෝස් රෙකෝඩ් වෙන්නේ මේ රින් ලයිට් එකේ ලයිට්නින් වලින්. ඉතින් ඔයාලට ඉස්සරහට මේ මගේ බෑග්ග්‍රවුන්ඩ් සෙටප් එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි. ඉතින් මගේ ස්ටුඩියෝ අප්ඩේට් එකක් කියන්න පුළුවන් මේ රින් ලයිට් එක. හොඳව තව දෙයක් ඉතින් මේකේ ප්‍රයිස් එක මට ඕනේ 2408ක් වගේ මුදලක්. ඉතින් මේක ඩිලිවරි චාර්ජ් එකත් එක්ක තමයි මම මේ කිව්වේ. ඉතින් මට මේ රින් ලයිට් එක ගන්න පුළුවන් වුණා 2100 ගානකට විතර. ඉතින් මම මේකේ ලින්ක් එක අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේකෙන් මම ගත්ත ප්‍රොඩක්ට් එක බයි කරන්න. ඉතින් කොහොම විදිහට තමයි අද වීඩියෝ එක ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න නම් කරන්න බෑ. ඉතින් අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න හැබැයි දින bell එක ගන්නත් ඕන දෙන්න press කරන්න. ඉතින් මම මේ වගේම unboxing and review videos කලින් අරන් යලා දෙන ඉතින් ඉස්සරහට ගිහින් බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අදට මම මේ වීඩියෝ එක ගන්න බලපෑමටම thanks. ගිහින් එන හැමෝටම සුබ දවසක්.